අයිබෝන් පෝලන්ඩ් YouTube channel එකත් එක්ක එකතු වෙනවා හැමෝම ඉතාමත් ආදරෙන් අයිබෝන් කියලා පිළිගන්නවා. ඔන්න ඉතින් වෙනදා වගේම අදත් මම ඔයාලත් එක්ක මේ එකතු වෙන්නේ පෝලන්තය ගැන විශේෂ තොරතුරු රැගත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එක හරිම විශේෂයි. ඒ තමයි මම මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා දැනගත යුතු විශේෂ කාරණාවක් ගැන. මෑතකදී පෝලන්තයේ ගවර්න්මන්ට් එකෙන් මේ ෆොරිනර්ස් ලගේ වර්ක් පර්මිට් එක සම්බන්ධව සිදු කළ වෙනස්කම් ගැන තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෑතකදී පෝලන්තයට එන්න අයදුම් කරපු කෙනෙක් නම් ඒ වගේම ඉදිරියට ඔයාලා අයදුම් කරන්න හිතනවා නම් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි. මගෙත් එක දිගටම රැඳිලා ඉන්න. ඔයාලට මතක ඇති මගේ කලින් වීඩියෝ එකේ මම ඔයාලට පැහැදිලි කරා වර්ක් පර්මිට් එක සම්බන්ධව. ඒ කියන්නේ වර්ක් පර්මිට් එකක් ප්‍රොසෙස් කරන්න ඔයාලා ලබා දිය යුතු ඩොකියුමෙන්ට්ස් මොනවද, ඒ වගේම කම්පැනි එකකින් ලබා දිය යුතු ඩොකියුමෙන්ට්ස් මොනවද, කොච්චර කාලයක් ගත වෙනවද, ඒ වගේම ලීගල් වර්ක් පර්මිට් එකක ඔයාලා සැලකිය යුතු කරුණු මොනවද, කොහොමද ලීගල් වර්ක් පර්මිට් එකක් හඳුනගන්නේ, මේ වගේ කාරණා ගැන මම ඔයාලට පැහැදිලි කරා. කාට හරි මේ වීඩියෝ එක මිස් වුණා නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකට ගිහිල්ලා මේ වීඩියෝ එක නරඹලා වර්ක් පර්මිට් එක සම්බන්ධව වැඩි විස්තර දැනගන්න. ඉතින් මේ වීඩියෝ එකේ මම ඔයාලට පැහැදිලි කළා ෆස්ට් ස්ටෙප් එක. ඒ කියන්නේ ඔයාලගෙන් කම්පැනි එකට දිය යුතු මේ ඩොකියුමෙන්ට්ස් මොනවද කියලා. කියන්නේ කැන්ඩිඩේට්ගෙන් කම්පැනි එකට යා යුතු ඩොකියුමෙන්ට්ස් මොනවද මේ වර්ක් පර්මිට් එකට ඇප්ලයි කරන්න. ඒකෙන් මූලිකම දේ තමයි ඔයාලගේ සම්පූර්ණ පාස්පෝර්ට් එකේම ස්කෑන් කොපීස් දීම අවශ්‍යයි. ඒ කියන්නේ මුල් පිටුවේ ඉන්නම් අග පිටුව වෙනකම් සම්පූර්ණයම පොතේ පිටු 64ක් තිබුණොත් ඒ පිටු 64ෙම ස්කෑන් කොපීස් දීම අත්‍යවශ්‍යයි. මේ රික්වයර්මන්ට් එක ලේබර් ඔෆිස් එකේ මේන් රික්වයර්මන්ට් එකක් තමයි වෙලා තිබුණේ. ඊළඟ එක තමයි ඔයාලට මතක ඇති මං කිව්වා ලීගල් වර්ක් පර්මිට් එකක අඩංගු විය යුතු කරුණු අතරින් ෆ්‍රන්ට් පේජ් එකේ නෙමෙයි බැක් පේජ් එකේ, ඒ කියන්නේ පිටපතේ ඔයාලට දකින්න ලැබෙනවා උකුස්සගේ ලාංඡනයක් සහිත ස්ටෑම්ප් එකක්. වොයවෝදෂිප් ඔෆිස් එකේ උකුස්සගේ ලාංඡනයක් සහිත ස්ටෑම්ප් එකක් දකින්න ලැබෙනවා. මේ ස්ටෑම්ප් එක තිබීම අවශ්‍යයි කියලා මම ඔයාලට පැහැදිලි කළා. දෙදස් විසි දෙකේ ජූලි 29 වෙනිදා සිට පෝලන්ත ගවර්මන්ට් එකෙන් මේ ෆොරිනර්ස්ලගේ වර්ක් පර්මිට් එක සම්බන්ධව වෙනස්කම් වගයක් සිද්ධ කළා. ඒ සිදු කරපු වෙනස්කම් වලින් පළවෙනි එක තමයි ඔයාලට මම කලින් කිව්ව වර්ක් පර්මිට් එකේ පිටපැත්තේ තියෙන උකුස්සගේ ලාංඡනය සහිත වොයවෝද ස්ටෑම්ප් එක ඉවත් කිරීම. ඉතින් ඔයාලා ජූලි 29 වෙනිදාට කලින් ඔයාගේ ඒජන්ට පොත බාර දුන්නා නම් ජොබ් පෝලන්ඩ් ජොබ් එකට, නමුත් ඔයාගේ පෝලන්ඩ් වල තියෙන කම්පැනි එක ජූලි 29 වෙනිදායින් පස්සේ ඔයාගේ වර්ක් පර්මිට් එකට අයදුම් කරා නම් මින් ඉදිරියට නිකුත් වෙන වර්ක් පර්මිට් වල මේ පිටපැත්තේ තියෙන රතුපාට උකුස්සගේ ලාංඡනය සහිත මේ ස්ටෑම්ප් එක දකින්න ලැබෙන්නේ නැහැ. එතකොට ඔයාලට එතන දකින්න ලැබෙන්නේ ඔයාගේ වර්ක් පර්මිට් එක ඉෂු කරපු ඔෆිසර්ගේ ස්ටෑම්ප් එක සහ සිග්නේචර් එක පමණයි. ඉතින් වර්ක් පර්මිට් එකට ඇප්ලයි කරනකොට ජෙනරලි විදි දෙකක් තියෙනවා. එකක් තමයි ක්ලාසිකල් විදිහ. ඒ කියන්නේ ඉස්සර ඉඳන්ම යාලා ෆලෝ කරන ස්ටෙප් එක, ඇප්ලිකේෂන් ඩොකියුමෙන්ට්ස් ඒවකුම් ෆිසිකලි බාර දුන්නහම යාලට හාඩ් කොපීස් තමයි ඉෂු වෙන්නේ. ඒකේ තමයි ඔයාලට ඒ සීල් ස්ටෑම්ප් එහෙම දක්නට ලැබුණේ. නමුත් ඊළඟ එක ඇවිල්ලා ඉලෙක්ට්‍රොනිකලි අයදුම් කරන එක. ඉලෙක්ට්‍රොනිකලි අයදුම් කරාම වර්ක් පර්මිට් එක ඉෂු වෙන්නේ ඉලෙක්ට්‍රොනිකලි. එතකොට කිසිම සිග්නේචර් එකක්වත් ස්ටෑම්ප් එකක්වත් දක්නට ලැබෙන්නේ නැහැ. එතන ඔයාලට වර්ක් පර්මිට් එකේ පිටපැත්තේ යටින් ඔයාලට පුංචි වාක්‍යයක් සඳහන් වෙයි.
මේක ඉලෙක්ට්‍රොනිකලි ඉෂු වුණ වර්ක් පර්මිට් එකක් නිසා කිසිම සිග්නේචර් එකක් හෝ ස්ටෑම්ප් එකක් අවශ්‍ය වෙන්නේ නැහැයි කියලා. ඉතින් මේ දෙවිධය තමයි දැන් අලුත් වර්ක් පර්මිට්ස් වල තියෙන ස්වභාවය. ඉතින් ස්ටෑම්ප් එක නැහැයි කියලා ඒක ඉල්ලීගල් වර්ක් පර්මිට් එකක් වෙන්නේ නැහැ. ඉතින් කවුරු හරි කාට හරි ප්‍රශ්නයක් තිබ්බොත් කොහොමද මේක ලීගල් වර්ක් පර්මිට් එකක් කියලා වෙරිෆයි කරගන්නේ? එතකොට හොඳම දේ තමයි ඔයාලගේ මුල් පිටුවේ තියෙනවනේ වම්මත පැත්තේ කොනේම උඩ කොනේම තියෙනවා උකුස්සගේ ලාංඡනය සහිත පල්ලෙහැයින් වොයවෝද එකේ නම. ඉතින් ඔයාලා හොයාගන්න ඕනේ ඒ වොයවෝද එකේ තියෙන ඊමේල් ඇඩ්‍රස් එක. ඒ ඊමේල් ඇඩ්‍රස් එක හොයාගෙන ඒ ඉෂු වුණ සෙක්ෂන් එකෙන් කියන්නේ එක වොයවෝද රීජන් එකක ඔෆිසස් හුඟක් තියෙන්න පුළුවන්. ඉතින් ඒ ඉෂු වුණ ඔෆිස් එකේ කොයි සිටි එකෙන්ද ඉෂු වුණේ කියලා හොයාගෙන එතනින් ඔයාලට පුළුවන් ඔයාලගේ වර්ක් පර්මිට් එක අටච් කරලා ඊමේල් එකක් දාන්න මේ වොයවෝද ෂිප් එකට. මේක ලීගල්ද නැද්ද කියලා කන්ෆර්ම් කරන්න කියලා. හුඟක් දුරට එයාලා කන්ෆර්ම් කරනවා. නමුත් කාලයක් ගත වෙනවා. දවස් 3ක් එහෙම නැත්නම් දවස් 4ක් ගත වෙන්න ඉඩ තියෙනවා. ඉතින් වර්ක් පර්මිට් එක සර්ටිෆයි කරගන්න තියෙන එකම විදිහ තමයි මේ වොයවෝද ෂිප් ඔෆිස් එකට ඊමේල් කරලා ඔයාලගේ මේක ලීගල්ද නැද්ද කියලා හොයාගන්න එක. ඉතින් එයාලට ලේසි, හේතුව ඒක එයාලගේ වොයවෝද ෂිප් ඔෆිස් එකෙන් ඉෂු වුණ එකක් නම් සිස්ටම් එකේ ඔයාලගේ වර්ක් පර්මිට් නම්බර් එක තියෙයි සහ ඔෆිසගේ ඉන්ෆර්මේෂන්ස් තියෙයි. ඉතින් හොයාගන්න ලේසි. නමුත් හොඳට මතක තියාගන්න එම්බසි එකට ඔයාලා කොපි කරලා මේක අටච් කරලා ඊමේල් එකක් යවුවොත් එම්බසි එකෙන් වර්ක් පර්මිට් සර්ටිෆයි කරන්නේ නැහැ. ඒ කියන්නේ පෝලන්ඩ් එම්බසි එකෙන් ලංකාවේ හුඟක් දෙනෙක් කරන දෙයක් තමයි මේක. ඉන්දියාවේ එම්බසි එකට වර්ක් පර්මිට් එක ඇටච් කරලා ඊමේල් එකක් දානවා මේක ලීගල්ද නැද්ද කියලා කන්ෆර්ම් කරන්න කියලා. එහෙමත් ඊමේල් එකක් එයි ඒකට රෙස්පොන්ඩ් කරලා. නමුත් එම්බසි එකෙන් පැහැදිලිවම කියලා තියෙනවා කිසිම ඩොකියුමෙන්ට් එකක් සර්ටිෆයි කරන්නේ නැහැයි කියලා. ඉතින් ඒකත් මතක තියාගන්න. ඔයාලගේ වර්ක් පර්මිට් එක චෙක් කරගන්න ඕන නම් වොයවෝද ෂිප් ඔෆිස් එකට ඊමේල් එකක් දාලා චෙක් කරගන්න පුළුවන්. ඊළඟ වෙනස්කම තමයි ඔයාලට මම කලින් කිව්වා පාස්පෝර්ට් එකේ සම්පූර්ණ පිටු ඔක්කොම ටික ස්කෑන් කරලා එම්ප්ලොයර්ට දීම අත්‍යවශ්‍යයි. හේතුව මේ රික්වයර්මන්ට් එක ලේබර් ඩිපාර්ට්මන්ට් එකේ අවශ්‍යම රික්වයර්මන්ට් එකක් වෙලා තිබුණා. නමුත් දැන් අලුත් නීතියට අනුව ඔයාලට සම්පූර්ණ පාස්පෝර්ට් එකම ස්කෑන් කරන්න අවශ්‍යතාවයක් නැහැ. අලුත් නීතිය අනුව ඔයාලා දිය යුත්තේ ඔයාලගේ පාස්පෝර්ට් එකේ මුල් පිටුව, කියන්නේ ඔයාලගේ බයෝ පේජ් එක, ඔයාලගේ තොරතුරු අඩංගු ඒ ෆස්ට් පේජ් එක විතරයි ස්කෑන් කරලා දීම අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලා සම්පූර්ණ පාස්පෝර්ට් එකම දැන් ස්කෑන් කරලා මහන්සි වෙන්න ඕනේ නැහැ. දැන් මුල් පිටුව විතරක් දුන්නහම ඇති. ඉතින් ඔයාලා අප්ලයි කරනකොට සමහරවිට ඒජන්ට් ඔයාලා ඩොකියුමෙන්ට්ස් බාර දෙනකොට ඔයාලා මූලිකවම බාර දෙන්න ඕනේ ඔයාලගේ පාස්පෝර්ට් එකේ ෆස්ට් ෆ්‍රන්ට් පේජ් එකයි, ඔයාලගේ ඉන්ෆර්මේෂන් අඩංගු ෆ්‍රන්ට් පේජ් එකයි, CV එකක් සහ ඔයාලා වෙනත් රටක සිට අයදුම් කරනවා නම් ඒ රටේ තියෙන ඔයාලගේ තියෙන රෙසිඩෙන්ෂල් කාඩ් එකේ කොපි එකක් දීම අවශ්‍ය වෙනවා. ඉතින් මීට අමතරව ඔයාලා ජොබ් එකට අයදුම් කරන ජොබ් එකට අනුව සුදුසුකම් පෙන්වීමත් අවශ්‍ය වෙනවා. ඉතින් මේවා තමයි පොඩි පොඩි වෙනස්කම් සිද්ධ වුණේ. නමුත් අවාසනාවකට වගේ මේ වර්ක් පර්මිට් එකේ ප්‍රොසෙස් වෙන කාල සීමාවේ වෙනසක් වුණේ නැහැ. ඒක ඒ විදිහටමයි තියෙන්නේ. ඉතින් ජෙනරල් වර්ක් පර්මිට් එකක් ඉෂු වෙන්න 45 working days, ඒ කියන්නේ වැඩ කරන දින දවස් 45ක කාලයක් ගත වෙනවා. ඒ වගේම රීජන්ස් අනුව, කියන්නේ සමහර රීජන්ස් වල ට්‍රැෆික් එක වැඩි. ඉතින් ඒ වගේ රීජන්ස් වල සමහර විට දවස් 60ක් ගත වෙන්නත් පුළුවන්. ඉතින් දවස් 45ත් දවස් 60ත් අතර කාලයක් වගේ ගත වෙනවා වර්ක් පර්මිට් එකක් ඉෂු වෙන්න.
මීට වඩා වෙනස්කම් නම් සිද්ධ වුණා කියන්නේ තවත් ගොඩක් වෙනස්කම් තියෙනවා සිදු වෙලා තියෙන මේ වර්ක් පර්මිට් එක සම්බන්ධව. නමුත් ඔයාලා දැනගත යුතු මූලිකම කාරණා ටික තමයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරේ. අනිත් ඒවා චුට්ටක් බැරෑරුම් වැඩි. ඉතින් ඔයාලට දැනගත යුතු අත්‍යවශ්‍යම කාරණා ටික තමයි මම මේ වීඩියෝ එක මගින් ඔයාලට පැහැදිලි කරේ. ඉතින් ඔයාලට දැන් මම කිව්ව දේවල් පැහැදිලි ඇති කියලා මම හිතනවා. සාරාංශයක් වශයෙන් ගත්තොත් ඔයාලගේ මින් ඉදිරියට ජූලි 2022 ජූලි 29න් පස්සේ ඔයාලගේ ඉෂු වෙන වර්ක් පර්මිට් වල පිටපැත්තේ උකුස්සා සහිත ලාංඡනය ඇතුළත් රතුපාට ස්ටෑම්ප් එක වයවෝදයකේ රතුපාට ස්ටෑම්ප් එක අඩංගු වෙන්නේ නැහැ. ඒ වගේම ඉලෙක්ට්‍රොනික issued work permits වලත් කිසිම ස්ටෑම්ප් එකක්වත් සීල් එකක්වත් අඩංගු වෙන්නේ නැහැ. ඒ ඉලෙක්ට්‍රොනිකලි issue වුණ work permits වල පහලින් දාලා එයාලා සඳහන් කරලා තියෙනවා මේක ඉලෙක්ට්‍රොනිකලි issue වුණ work permit එකක්. ඒ නිසා අත්සනක් හෝ ස්ටෑම්ප් එකක් අඩංගු වෙන්නේ නැහැයි කියලා. හොඳට මතක තියාගන්න මම මේ උකුස්සගේ ලාංඡනය සහිත ස්ටෑම්ප් එක කියලා කිව්වේ පිටපැත්තේ තියෙන රතු පාට එක. ඔයාලට ස්ක්‍රීන් එකේ දකින්න ලැබෙනවා ඇති. ඉතින් මේ ලාංඡනය තමයි එයාලා ඉවත් කරේ. එහෙම නැතුව මුල් පිටුවේ තියෙන උකුස්සගේ ලාංඡනය නෙමෙයි. මේක තිබීම අත්‍යවශ්‍යයි. ඉතින් මුල් පිටුවේ මම ඔයාලට සඳහන් කරපෝ ඒ ඉන්ෆර්මේෂන්ස් ඒ විදිහටම ඇතුළත් වෙනවා. පිටපැත්තේ තමයි මේ ස්ටෑම්ප් කියන්නේ මේ රතු පාට ස්ටෑම්ප් එක එයාලා ඉවත් කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලා මින් ඉදිරියට වර්ක් පර්මිට් එක සඳහා අයදුම් කරන්න ඩොකියුමෙන්ට්ස් බාර දෙනවා නම් ඔයාලට සම්පූර්ණ පාස්පෝර්ට් එකේ ස්කෑන් කොපීස් දීම අවශ්‍ය වෙන්නේ නැහැ. මුල් පිටුවේ බයෝ පිටුවේ විතරයි ස්කෑන් කොපි එකක් දීම අවශ්‍ය වෙන්නේ. අදට මෙච්චරයි. මම ඔයාලත් එක්ක කතා කරපු මේ විස්තර ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා මම හිතනවා. ඉතින් මේකෙන් යම් අවබෝධයක් ලබා ගන්න ඇති කියලා මම හිතනවා. මම කලින් කිව්වා වගේ කාට හරි වර්ක් පර්මිට් එක සම්බන්ධව තොරතුරු රැගත් ඒ වීඩියෝ එක නරඹන්න මිස් වුණා නම් මගේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක තියෙනවා. ඒ වීඩියෝ එක නරඹලා තවත් වර්ක් පර්මිට් එක සම්බන්ධව වැඩි විස්තර ඔයාලා ඒකෙන් දැනගන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් කියලා හිතුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න තවත් කෙනෙකුට උදව්වක් වෙයි. ඒ නිසා මේවා ෂෙයා කරන්න අමතක කරන්න එපා. මගේ channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. සීනුව press කරන්න ඔයාලට ඉදිරියේදී මගේ අලුත් videos වල updates බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. යම්කිසි කෙනෙකුට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් තියන්න. එහෙම නැත්නම් මගේ මේ channel එකේ Facebook page එකේ messenger එකේ message එකක් තියන්න. මම පුළුවන් වෙලාවට ඔයාලට පිළිතුරු දෙන්න උත්සාහ කරන්නම්. එහෙනම් අපි තවත් වැදගත් වීඩියෝ එකක් එක්ක නැවත හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පපා.